යෝ බොයිස් ඇන්ඩ් ගර්ල්ස් මොකද වෙන්නේ කොල්ලෝ ටික ගෑම්මඩ ඉතින් ඔන්න සාදරයෙන් ආදරෙන් පිළිගන්න සෝරෝ ගේමින් YouTube channel එකෙන් තව සුපිරිම වීඩියෝ එකක් ඉතින් අද වීඩියෝ එකෙන් ගෑනලා තියෙන්නේ බොයිස්. මැයි මාසේ එන්න තියෙන බූය පාස් එක ඉතින් කාලෙකින් වීඩියෝ එකක් දාන්න බැරුණා බොයිස්. ඉතින් ඉස්කෝලේ එක්සෑම් එහෙමත් තිබුණා. ඒ හින්දා බොයිස් ඉතින් මාස එකමාරකට පස්සේ වගේ තමයි ඉතින් අලුතෙන් වීඩියෝ එකක් දාන්නේ. එහෙනම් බොයිස් වැඩි කතා ඕනේ නෑ, අපි යමු අද වීඩියෝ එකට. හරි බොයිස් ඉතින් ඔය කට්ටියට බලන්න පුළුවන්, මැයි මාසේ එන්න තියෙන බූය පාස් එකේ ෆීමේල් බන්ඩල් එක. ඔය කට්ටියට කිව්වොත් බොයිස් ඉතින් මේ බූය පාස් එකේ එන්නේ ඉතින් මැටි පිළිමත් එක්ක ගොඩක් සම්බන්ධයි මචං මේ බූය පාස් එක. ඉතින් මේ බොක්ස් එක හම්බ වෙනවා. ඉතින් බූය පාස් එක දැම්මත් නැතත් ඉතින් මේ බැනර් එකත් හම්බ වෙනවා ඔයාට බූය පාස් එක දැම්මත් නැතත්. ඉතින් අනිවාර්යෙන් ඔයා චූම් පාන් ගන්න කැමති කෙනෙක් නම් ඉතින් අනිවාර්යෙන් අර ත්‍රී වීල් එක ගන්න. ඉතින් බූය පාස් එක දාන කට්ටියට ඔය ස්කේට් බෝඩ් එක හම්බ වෙනවා. ඉතින් ඔය වගේ ඔන්න ඔය වගේ නිකන් මැද මැණිකක් ගහපු බෑග් එකක් හම්බ වෙනවා. ඉතින් ඔය වගේ ඇවටාර් එකක් හම්බ වෙනවා. ඉතින් මේ වාර බූය පාස් එකේ එන ගන් ස්කින් එක තමා බොයිස් ෆාමස් එක. ෆාමස් එකේ ඉතින් මූව්මන්ට් ස්පීඩ් එකත් ගොඩක් වැඩි කරලා ඩබල් රේන්ජ් එකත් වැඩි කරලා එන්නේ. ඔන්න ඔය මූණත් හම්බ වෙනවා බොයිස් බූය පාස් එක දැම්මත් නැතත්. ඉතින් ඔන්න ඔය ඉස්සරහට පෙන්නන අයිටම් සේරම ඉතින් බූය පාස් එක ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. අපිට මැයි මාසේ එන්න තියෙන බූය පාස් එකේ තියෙනවා. ඉතින් ඔන්න ඔය විදියට කව පැත්ත විසික් කරන ඉමෝට් එකක් ඇවිල්ලා තියෙන. ඉතින් මේ එනමියා ගල් වෙලා, ඒ කියන්නේ අපේ කැරක්ටර් එක ගල් වෙලා කව පැත්ත විසික් කරනවා වගේ ඇක්ට් එකක් දෙන ඉමෝට් එකක් ඇවිල්ලා තියෙන බොයිස්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට බූය පාස් එකේ මේල් බන්ඩල් එකත් ඉතින් ඒකත් මාරම ලස්සන විදියට ඩිසයින් කරලා තියෙනවා. එහෙනම් බොයිස් ඉතින් අද වීඩියෝ එකත් ඔය විදියට ඉවර වෙනවා. ඉතින් බායි බායි හැමෝටම තවත් සුපිරිම සුපිරි අලුත්ම අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු.